හරි ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. එතකොට අද වීඩියෝ එකේදී මම ඔයාලට කියන්නම් මේ ගොඩක් දෙනෙට තියෙන ප්‍රශ්න කිහිපයක් කතා කරමු ආපහු. විශේෂයෙන්ම ස්ටොප් ලොස් එකක් දැම්මට පස්සේ රයිට් බොට් ඒ කියන්නේ බොට්ගේ ස්ටොප් ලොස් එකක් දැම්මට පස්සේ ස්ටොප් ලොස් එක හිට් වුණා මොකද වෙන්නේ කියලා. එතන මුලින්ම ඔයා තේරුම් ගන්න ඕන දෙයක් තමයි බොට් ට්‍රේඩින් හරි මැනුවලි හරි ට්‍රේඩ් කරනකොට ලොස් එකක් යන්න පුළුවන්. රයිට් බොට් ට්‍රේඩින් උනා ලොස් වෙන්න පුළුවන් නේ. දැන් ලොස් වෙන්නේ නැති බොට් කෙනෙක් හැදුවොත් එහෙනම් මොකද? එහෙමනම් අපිට කෝටිපති වුණ හැකි නටක් ගාලා නේද? එතකොට බොට් උනත් ලොස් වෙන්න පුළුවන්. රයිට් මාකට් එක අපිට ප්‍රෙඩික්ට් කරන්න බෑනේ. එතකොට ඇයි අපි ස්ටොප් ලොස් එකක් දාන්නේ? රයිට් පළවෙනි කාරණේ ස්ටොප් ලොස් එකක් දාන්නේ ඇයි කියලා අපි කතා කරමු. ඇයි අපි ස්ටොප් ලොස් එකක් දාන්නේ? ස්ටොප් ලොස් එකක් දාන්නේ ලොස් නොවී ඉන්නද? නෑනේ ස්ටොප් ලොස් එකක් දාන්නේ අපේ ලොස් එක අවම කරගන්න. රයිට් එතකොට ස්ටොප් ලොස් එකක් දාන්න හේතු දෙකක් තියෙනවා. රයිට් පළවෙනි හේතුව තමයි ඒ කියන්නේ ස්ටොප් ලොස් එකක් දාන්න දැමිය යුතු හේතු දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි ඔයා හයි ලෙවරේජ් එකක් යූස් කරනවා නම් ඔයා ස්ටොප් ලොස් එකක් දාන්න ඕනේ. ඇයි ඔයා 2x 3x වගේ ලෙවරේජ් යූස් කරනවා නම් ලොකුවට ස්ටොප් ලොස් එකක් ඕනෙත් නෑ. හැබැයි ඔයා 10x 20x යූස් කරනවා නම් ඔයා කැපිටල් එක ටක් ගාලා නැති වෙන්න පුළුවන් නේ 5% 10% ඩවුන් වුණ ගාම මොකද වෙන්නේ ලික්විඩේට් වෙන්න පුළුවන් right එතකොට අනිවාර්යයෙන්ම ඔයා ස්ටොප් ලොස් එකක් දාන්න ඕනේ දෙවෙනි එක තමයි ඔයාගේ කැපිටල් එක පොඩ්ඩයි නම් තියෙන්නේ right ඔයාගේ කැපිටල් එක පොඩ්ඩක් තියෙන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ස්ටොප් ලොස් එකක් දාන්න ඕනේ මොකද කැපිටල් එක පොඩ්ඩක් නිසා කැපිටල් එක ආරක්ෂා කරගන්න ස්ටොප් ලොස් එකක් දාන්න ඕනේ හරිද හරි එතකොට ස්ටොප් ලොස් එකක් දානකොට අපි දන්න දෙයක් තමයි මොකද්ද ස්ටොප් ලොස් එක හිට් වුණොත් එහෙම අපි ලොස් වෙනවා හැබැයි ලොස් වෙන ප්‍රමාණය අඩු කරගන්නවා ස්ටොප් ලොස් එකක් දැම්මට පස්සේ හැබැයි මේ බොට්ගේ තියෙන වැදගත්කම තමයි මේකේ ෂොක් මෝඩ් දාලා තිනකොට අපි ස්ටොප් ලොස් එකක් දාලා තිබුණොත් එහෙම ස්ටොප් ලොස් එකේ හිට් වෙනකොට පොඩි ලොස් එකක් එක්ක බොට් ක්ලෝස් වෙනවා තමයි හැබැයි ෂොක් මෝඩ් එකේ තියෙන නිසා හිතන්නකො ෂෝට් පොසිෂන් එක ස්ටොප් ලොස් එක හිට් වෙනකොට ලෝන් පොසිෂන් එකේ යම් කිසි ප්‍රොෆිට් ප්‍රමාණයක් ඇවිල්ලා. එතකොට අපි ස්ටොප් ලොස් එක හිට් වෙලත් එන අඩු වෙන USD ප්‍රමාණයට වඩා තව ටිකක් අඩුවෙන් තමයි අපේ කැපිටල් එකෙන් අඩු වෙන්නේ. ඇයි? අපි අර ලෝන් පොසිෂන් එකෙන් ප්‍රොෆිට් ආපු නිසා. හරි. අපි චුට්ටක් මේකේ මගේ ට්‍රේඩ්ස් දෙකක් අද මගේ ක්ලෝස් වෙන්න මම ස්ටොප් ලොස් දාලා තිබුණා. ඔයාලට පෙන්වන්න ඕන නිසා මම මේක මේ ට්‍රේඩ්ස් වලට යන්නම්. right ඉන්න මුලින් මම ඔයාලට මෙතෙන් ප්‍රොෆිට් පෙන්වන්නම් මම ප්‍රොෆිට් එක ගත්තට පස්සේ මේ ඔයාලට පෙන්වන්න දාපු ට්‍රේඩ්ස් වල ප්‍රොෆිට් රයිට් ඩොලර් 53ක ප්‍රොෆිට් එකක් තියෙනවා රයිට් ෆියුචර් රේට් දෙකම ක්ලෝස් වුණා රයිට් ක්ලෝස් වුණේ හේතුව ස්ටොප් ලොස් හිට් වුණා මම මේක පෙන්වන්නම් හිට් වුණාම මොකද වෙන්නේ කියලා හරි ඉන්නකෝ දැන් මෙතන ට්‍රේඩ්ස් වලට යමු රයිට් ට්‍රේඩ්ස් වලට ගියාට පස්සේ රනින් ට්‍රේඩ්ස් ගත්තට පස්සේ දැන් ට්‍රේඩ් දෙකයි රන් වෙන්නේ බිට්කොයින් උයි ඉතීරියම් උයි මේ දෙකම රන් වෙන්නේ ස්පොට් ට්‍රේඩ් එක රයිට් එතකොට දැන් කීප දෙනෙක් අහලා තිබ්බම මේ ස්පොට් ට්‍රේඩ් එකේ ලොස් වෙලා තිබුණලු රයිට් ස්පොට් ට්‍රේඩ් එකේ ලොස් වෙන්නේ නැහනේ ස්පොට් ට්‍රේඩ් එකේ ලොස් වෙන්නේ ඔයා ගාව තියෙන කොයින් සෙල් කරොත්නේ දැන් මගේ බිට්කොයින් ට්‍රේඩ් එක රන් වෙනකොට එතකොට දැන් මේකේ මගේ කැපිටල් එක නැත්තම් බොට් නවතිනවා රයිට් ඒ අය බයි කරන්න බෑනේ යටින් හැබැයි බයි වුණ බිට්කොයින් ටික තියෙනවා ආපහු බිට්කොයින් අප් වෙනකොට ඒ බයි කරපු ඒවා බොට් ආයේ සෙල් කරලා ප්‍රොෆිට් ගන්නවා රයිට් හැබැයි කවද බිට්කොයින් එක ආයේ අප් වෙයිද දන්නේ නැහනේ රයිට් ඒ නිසා ටික කාලයක් සමහරට අල්ලන් ඉන්න වෙනවා ස්පොට් ට්‍රේඩින් වල කොහොමත් ලොස් වෙන්නේ නැහැ ලොස් වෙන්නේ ඔයාගාව තියෙන ට්‍රේඩ් මේ බයි කරපු කොයින්ස් ටික අඩුවට සෙල් කරොත් විතරයි right ඊට පස්සේ මේක තමයි හොඳම සේෆ්ම ක්‍රමය තමයි ස්පොට් ට්‍රේඩින් දාන එක. නමුත් ස්පොට් ට්‍රේඩින් කරනකොට කැපිටල් එක ගොඩක් එපා. ඔයාගේ ඩොලර් 50යි නම් ඩොලර් 100යි නම් තියෙන්නේ. ඔයා බොට් සෙටින් හදනකොට ඩොලර් 500ක් වගේ අන්තිමට ඕන වෙනකන් සෙටින්ස් හදන්න එපා. right එතකොට පල්ලෙහා ලෙවල්ස් වලින් බයි කරන්න බෑනේ බොට්ට. බයි කරන්න බැරි වුණාම ඩොලර් කොස්ට් ඇවරේජ් කරන්න බැරි නිසා ඔයා ලොස් එක්ක සෑහෙන කාලයක් ඉන්න වෙනවා. හරි දැන් මෙතන බලමුකෝ ස්ටොප් කියලා තියෙන මෙන්න මෙතන ස්ටොප් වුණ ට්‍රේඩ්ස් ටික බැලුවොත් ඔයාලට පේනවා මේ ඩොජ් කොයින් එක වැඩි හිතන්න එපා ඒක මම ඒ වෙලාවේ මේ ස්ටොප් කරේ මැනුවලි. ඒකට හේතුව මම ක්‍රොස් මෝඩ් වැඩිලා තිබුණ නිසා. මේ TRX ට්‍රේඩ් එක බලන්නකො මේ මම මුලින්ම දාපු ට්‍රේඩ් එක. හරි. මේකේ ස්ටොප් ලොස් එකක් මම දැම්මානේ. ස්ටොප් ලොස් එකකුත් දැම්මා, ටේක් ප්‍රොෆිට් එකකුත් දැම්මා. ස්පොට් ලොස් එක ස්ටොප් ලොස් එක දැම්මේ 5.5න් ටේක් ප්‍රොෆිට් එකක් දැම්මේ 5.5. right එතකොට මේකේ ෂෝට් ට්‍රේඩ් එකේ ස්ටොප් ලොස් එක හිට් වුණා. right ස්ටොප් ලොස් එක හිට් වෙනකොට ඩොලර් 9ක ලොස් එකක් තියෙනවා. right හැබැයි ඒ වෙලාවෙම ලෝන් පොසිෂන් එකෙත් ටේක් ප්‍රොෆිට් එකත් හිට් වුණා.
ඒක හිට උනෙත් 5.5න් ඒකෙමයි ප්‍රොෆිට් එක ආවා $5ක් right. ඒකේ ප්‍රොෆිට් එක අඩු $9ට වඩා හේතුව ෂෝට් පොසිෂන් එක කොයින් එක අප් වෙනකොට ෂෝට් පොසිෂන් එකේ එක පොසිෂන් එක තියෙන්නේ නැහනේ right. ඒ පොසිෂන් එක ඇඩ් වෙවි උඩට යනකොට පොසිෂන් සයිස් එක වැඩි ලෝන් පොසිෂන් එකට වඩා ෂෝට් එකේ right. එතකොට එන්ට්‍රි පොයින්ට් එක ෂෝට් පොසිෂන් එකේ වෙනස් වෙනවා right. ලෝන් පොසිෂන් එකේ එන්ට්‍රි පොයින්ට් එක එකම තැන තියෙනවා right. ඇඩ් වෙනකොට දැන් ලෝන් පොසිෂන් එක ඇඩ් වෙන්නේ නැහැ උඩින් යනකොට right. එතකොට ෂෝට් එකට හැබැයි ඇඩ් වෙනවා. එතකොට ෂෝට් එකේ එන්ට්‍රි පොයින්ට් එක ටික උඩට එනවා right. හරි. එතකොට දැන් කොහොම හරි ෂෝට් එකෙන් අපි ලොස් වෙලා ලෝන් එකෙන් ප්‍රොෆිට් කරා. එතකොට ටෝටල් ලොස් එක $4යි. right. හැබැයි මේක $9ට වඩා $4 අඩුයිනේ right. මේක අපි මැනුවලි ට්‍රේඩ් දැම්ම නම් අපි $9ක් ලොස් වෙන එක $4ට අඩු කරලා තියෙනවා. හැබැයි මේ ස්ටොප් ලොස් එකක් දැම්ම නිසා අපිට ස්ටොප් ලොස් එක නොදා මේක කරන්න පුළුවන්. right. ස්ටොප් ලොස් එක නොදා කරන්න නම් මොකද කරන්න ඕනේ? අනිවාර්යයෙන්ම 5x වලට වඩා ෆියුචර් මේ කරනවා නම් ලෙවරේජ් එක අඩු කරන්න ඕනේ. කැපිටල් එක වැඩි වෙන්න ඕනේ. අනිත් එක ක්‍රොස් මෝඩ් සිලෙක්ට් කරන්න එපා. ගොඩක් වෙලා අයිසොලේටඩ් සිලෙක්ට් කරන්න. තමන්ගේ කැපිටල් එකට ගැලපෙන විදිහට ට්‍රේඩ් එක දාන්න ඕනේ. right. මේක අපි ඉස්සරහට දිගටම කතා කරමු. මෙහෙම බොට් ගෙට් ලොස් වෙන්න තියෙන එකම හේතුව right. ස්පොට් කියන්නේ හේතු දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි ලෙවරේජ් වැඩි කිරීම. අනිත් එක කැපිටල් එක මදි වීම. ඒ බොට් පල්ලෙන් ඇඩ් කරන්න බෑනේ. එතකොට කැපිටල් එක මදි වුණාට පස්සේ බොට් නවතිනවා. right. ඒ නිසා තමන්ගේ කැපිටල් එක තියෙන ගානට මේ තමයි ට්‍රේඩ් එක ප්ලෑන් කරගන්න ඕනේ. හරිද? එතකොට දැන් ට්‍රේඩින් ගැන පොඩි හරි අවබෝධයක් තියෙන්න ඕනේ. right. ට්‍රේඩින් ගැන මුකුත්ම අවබෝධයක් නැතුව බොට් රන් කරන්න බෑ. මොකද ඔයාලට තේරෙන්න ඕනේ දැන් මොකද ගොඩක් දෙනෙක් අහලා තිබ්බා කීප දෙනෙක්ම මේ එයාලගේ මේ එන්ට්‍රි පොයින්ට් එක වෙනස් වෙනවා කියලා. ඉතින් එන්ට්‍රි පොයින්ට් එක වෙනස් වෙන්න එපැයි. ඇයි දැන් ඔයා ට්‍රේඩ් එකක් ඔන්න ෂෝට් පොසිෂන් එක ලෝන් පොසිෂන් එකක් පටන් ගත්තා කියන්නකෝ. ලෝන් පොසිෂන් එකක් පටන් ගන්නවා කොයින් එකක් $1කින්දී. උදාහරණයක් $1කදී පටන් ගන්නවා කියන්නකෝ. ඒතර බොට් හදලා තියෙන්නේ අපි $1කේම තියන්න නෙවෙයි එන්ට්‍රි පොයින්ට් එක ලෝන් පොසිෂන් එකේ. එන්ට්‍රි පොයින්ට් එක එයා හොඳ කරගන්න ඕනේ. ඒ කියන්නේ කොයින් එක $10ට පටන් තියෙන කොයින් එකක් කියනකොට $10න් ඔන්න ලෝන් පොසිෂන් එකට එන්ටර් වෙනවා. ඒතකොට බොට් කරන්නේ $5ට බිට්කොයින් මේ කොයින් එක වැටෙන ගමන් ආයෙ ලෝන් පොසිෂන් එක ඇඩ් කරනවනේ. එතකොට ඔයාගේ එන්ට්‍රි පොයින්ට් එක කීයද? 7.5නේ right. එන්ට්‍රි පොයින්ට් එක ටික පල්ලට එනවා right. ඒ වගේම තමයි ෂෝට් පොසිෂන් එකට right. එතකොට ඔයා මේකේ සයිකල් මෝඩ් කියලා තියෙනවා. ඊට පස්සේ මේකේ තියෙනවා මොකද්ද මේ සිංගල් මෝඩ් කියලා right. සයිකල් මෝඩ් දැම්මට පස්සේ ඔයා ලෝන් පොසිෂන් එකට එන්ටර් වුණාට පස්සේ හිතන්න කොයින් එක $10 දී ඔයා එන්ටර් වුණා. ඒකල $15ට කොයින් එක අප් වුණා. අප් වෙනකොටම ඔයාගේ ඔන්න ප්‍රොෆිට් ගන්නවා බොට්. එතකොට සයිකල් මෝඩ් දාලා තියෙන නිසා බොට් ආය $15 විදි ලෝන් ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා. තේරෙනවද? එතකොට ආය වගේ එන්ට්‍රි ප්‍රයිස් එක $15යි. හැබැයි ආය $10ට කොයින් එක වැටුනොත් ආයෙ එතෙන්දී ඇඩ් කරනවා ලෝන් එකට. එතකොට ඔයාගේ එන්ට්‍රි ප්‍රයිස් එක 12.5යි. මෙහෙම පල්ලට යනකොට ඇඩ් කරනවා උඩට යනකොට සෙල් කරලා ප්‍රොෆිට් අරන් සයිකල් මෝඩ් දාලා තිබ්බොත් ආය ට්‍රේඩ් එකට එතෙන්දිම එන්ටර් වෙනවා බොට්. right. ඉතින් ඔන්න ඒක නිසා ඒක වළක්වා ගන්න පුළුවන් ඔයාට සයිකල් මෝඩ් දාන්නේ නැතුව සිංගල් මෝඩ් දාන එක. තේරුණාද? අපි ඉස්සරහ දිගටම කතා කරමු බොට් ටිකක් හුරු වෙනකම් right. ගොඩක් කැපිටල් එක දාන්න යන්න එපා right. විශේෂයෙන් ෆියුචර් පටන් ගන්න නැතුව පුළුවන් තරම් ස්පොට් එකේ වගේ බොට් පටන් ගන්න. කාලයක් යනකොට මේක මේ හෙටානිද නැති වෙන බොට් කෙනෙක් නෙවෙයි right. මේක තව අවුරුදු ගාණක්ම තියෙනවා. මේක නැති වෙන්න පුළුවන් එකම හේතුව මේක කෝඩ් එකේ මොන හරි අවුලක් වෙලා right. මේක කෝඩ් කරපු එකේ මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් විතරයි. නැත්තම් මේක ස්කෑම් නෙවෙයිනේ right. එතකොට මේක මේ ඒ කියන්නේ මොකුත් අර මේකේ පාවිච්චියක් කරන්න පුළුවන් දෙයක් නේ right. බොට් පාවිච්චි කරන්න පුළුවන් දෙයක්. ඒ බොට් හදපු කම්පැනි රෙවෙනියු එක යන්නේත් ඔයාලා ට්‍රේඩ් කරනකොට. එතකොට ඒකෙන් පර්සන්ටේජ් යන්නේ. එතකොට මේක ට්‍රේඩ් හරියට වුනේ නැත්තම් කම්පැනිට ප්‍රොෆිට් යන්නේත් නැහැ. ඒ නිසා මේක දිගටම තියෙනවා. ඒ නිසා කලබල වෙන්න එපා right. කලබල වෙලා ටට්ටක් ගාලා ට්‍රේඩ් දාන්න යන්න එපා right. මොකද දැන් මේ දවස්වල මාකට් එක ෂුවර් නැහැනේ. ඒ නිසා ලොස් වේගන වගේ යනවා නම් right. ස්ටොප් ඒ කියන්නේ ස්ටොප් ලොස් දානකොට ස්ටොප් ලොස් එක හිට වුණොත් ලොස් වෙනවනේ. ඒ නිසා එහෙම වයි කැපිටල් එක පොඩ්ඩයි නා එකපාර ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න එපා. පොඩ්ඩක් මේ ස්ටඩි කරන්න. මොකද්ද මේ සෙටින්ග්ස් බලන්න right. හාෆ් ෂීට් එක ලියාගෙන දැන් ෂොක් මෝඩ් දානවා නම් මෙතෙන්දී ඔන්න පටන් ගන්නවා right. මෙතෙන්දී පටන් ගත්තට අප් වෙනකොට මොකද වෙන්නේ? ඊට පල්ලෙහෙන් ඩවුන් වෙනකොට මොකද වෙන්නේ? ලෙවල්ස් මාක් කරගෙන මම ඒක වයිට් බෝඩ් එක වට ඇඳලා පොඩ්ඩක් පෙන්නන්නම්. තව දවසකින් විතර මම වීඩියෝ එකක් කරලා දාන්නම්. එහෙම බලන්න මේ බොට් මොකද වෙන්නේ කියලා right.
පොසිෂන් වලට ඇඩ් වෙනකොට එන්ට්‍රි පොයින්ට් එක කොතනද යන්නේ ඒ විදිහට බලන්න. රයිට් ටිකක් කල්පනා කරන්න එතකොට ඔයාලට තේරෙයි රයිට්. නිකන් කල්පනා කරනකොට එකපාර මේක බොට් දාලා මෙහෙම ප්‍රොෆිට් ගන්න පුළුවන් කියලා එහෙම නෑ රයිට්. බොට් ට්‍රේඩින් වුණත් මේවා මේ අපි මැනුවලි සෙටින්ග්ස් හදන්න ඕනේ රයිට්. එතකොට මේකේ ටිකක් දෙයක් තියෙනවා රයිට්. ඉගෙන ගන්න දෙයක් තියෙනවා කැපිටල් එක මැනේජ් කරගන්න ඕනේ රයිට්. ඒ නිසා පළවෙනි දේ ඔළුවේ තියාගන්න ඕන දෙයක් ක්‍රිප්ටෝ ට්‍රේඩින් කරනවා ලොස් වෙන්නේ නැතුව ට්‍රේඩ් කරන්න නෑ කියලා කන්නේ. ලොස් වෙන ප්‍රමාණය තමයි ප්‍රතිශතය තමයි අපි අඩු කරගන්න ඕනේ. බොට් එකේ තියෙන ප්‍රධාන වාසිය ලොස් වෙන එකටත් ඒ කියන්නේ එකක් අනික් එක තමයි අපි මැනුවලි ට්‍රේඩ් කරන්නේ නැතුව ඔටෝ ට්‍රේඩ් වෙන්න දාන එක. රයිට් මැනුවල් කරොත් අපි කම්පියුටර් ඉස්සරහා ඉන්න එපා. නමුත් මේකේ හරිය සෙටින්ග්ස් හැදුවොත් එහෙම අපිට මේක මේ ඔටෝ ට්‍රේඩ් වෙන්න දාන්න පුළුවන්. එහෙමයි කියලා මේ 100% ප්‍රොෆිට් ගන්න පුළුවන් කියන එක නෙවෙයි කියන්නේ. රයිට් ලොස් වෙන්න පුළුවන්. ලොස් වෙන්න අර හේතු දෙක විතරයි. ලෙවරේජ් වැඩි කරපු නිසා ලික්විඩේෂන් ප්‍රයිස් එකට හිට් වෙලා ලික්විඩේට් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පල්ලෙහෙන් බයි කරන්න කැපිටල් එක මදි වෙන්න පුළුවන්. රයිට් එහෙම වුණොත් විතරයි බොට් මේ ලොස් එක යන්නේ ෆ්ලෝටින් ලොස් එක යන්නේ රයිට්. හැබැයි ස්ටොප් ලොස් එකක් දාලා තිබ්බ ගමන් ස්ටොප් ලොස් එක හිට් වුණ ගමන් ෆ්ලෝටින් ලොස් එක නැති වෙලා ඒක ෆ්ලෝටින් ලොස් එක ඒ කියන්නේ අන්රියලයිස් P&L එක රියලයිස් P&L එකක් වෙනවා. මොකද වාගේ ස්ටොප් ලොස් එකේ හිට් වුණ නිසා. හරි. අපි දෙකටම කතා කරන වීඩියෝස් මම හිමීට කරන්නම්. හරි එහෙනම් ඔයාලට සුබ දවසක්.